අපි වෙබ්සයිට් එක ඩිසයින් කරද්දී අපි ගොඩක් වෙලාවට බලන්නේ මේ යූසර්ට අපි දෙන්න පුළුවන් ලස්සනම ඩිසයින් එක දෙන්න. ගොඩක් කන්ටෙන්ට් තියෙන වෙබ්සයිට් එකක් හෝ ඒ ගොඩක් ටෙක්ස්ට් තියෙන වෙබ්සයිට් එකක අපි ඒ ටෙක්ස්ට් වෙනස් කරන්න අපි ගොඩක් වෙලාවට ඒ පැරග්‍රාෆ් ඇතුලේ තියෙන ටෙක්ස්ට් කන්ටෙන්ට් අපි ෆොන්ට් කලර්ස් එහෙම යූස් කරලා අපි පොඩ්ඩක් ඒක ස්ටෑන්ඩ් අවුට් කරන්න. ඒ තියෙන ටෙක්ස්ට් එක පොඩ්ඩක් අර තියෙන ටෙක්ස්ට් එක පොඩ්ඩක් කැපී පේන්න අපි කලර්ස් එහෙම යූස් කරනවා. අපි නිකමටත් හිතුවද අපිට කලර් එකක් වෙනුවට අපි කැමති ඉමේජ් එකක් දාන්න පුළුවන් කියලා. අද ඒ වීඩියෝ එකෙන් ඒ ගැන තමයි අපි කතා කරන්න යන්නේ. එන අය අපි යමු ඉන්ට්‍රෝ එකට. ආයුබෝවන් කියලා මගේ ෆ්‍රන්ට් එන්ඩ් යාළුවෝ හැමෝම පිළිගන්නවා මගේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා bell notification එක ඔබලා MCodes family එක එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ ටෙක්ස්ට් එකකට සාමාන්‍යයෙන් අපි ෆොන්ට් කලර් එකක් වෙනුවට ඉමේජ් එකක් කොහොමද ගේන්නේ කියලා. අපි යමු ඩෙමෝ එකට. හරි. දැන් මම මෙතන HTML එකක් තියෙනවා ලියලා මම එක්ස්ප්ලেইন කරන්නම්. මං ගාව ඉමේජ් එකක් තියෙනවා. මම යන්නම් ඒ ඉමේජ් එකට. දැන් ඔයගොල්ලන්ට පේනවා මම මේ ඉමේජ් එකක් මෙතන පෙන්නනවා. මේ ඉමේජ් එක මම මෙන්න මෙතන MCodes Frontend කියන ටෙක්ස්ට් එක එම්බෙඩ් කරන්නයි යන්නේ. එතකොට එහෙම කලර්ෆුල් ඉමේජ් එකක් මේ ටෙක්ස්ට් එකක් වෙනකොට එම්බෙඩ් කරාම තියෙන ලස්සන තව වැඩි වෙනවා. වෙබ්සයිට් එකකට අපි කරන්න ඕන ඉන්ටරැක්ටිවිටි ඇඩ් කරන්න. ලස්සන සයිට් එකක් බලන්න යූසර් කෙනෙක් ආසයි. යූසර් කෙනෙක් ක්ලෝස් කරන්න බලන්නේ නැහැ. සයිට් එකට ආපු ගාම සයිට් එක මුලින්ම ඒකේ තියෙන ෆීල් එක ගන්නවා. හරි. අපි යමු එන ඩෙමෝ එකට. ඉමේජස් ටික මෙතනින් හංගමු. හරි. ඕකේ. රයිට්. දැන් මම මේ ලියපු HTML එක පොඩ්ඩක් දිග ඇර ගන්න. මම මෙතනට ගෙනල්ලා තියෙනවා Google font එකක්. මම මේ Google fonts ගැනත් font පාඩමේ කියලා දුන්නා කොහොමද මේව ඇඩ් කරන්න කියලා. මම පොඩ්ඩක් bold type එකේ bold වගේ font එකක් තියෙන ටිකක් මහත්. ඒතර තමයි අර image එකක් ආවම හොඳට පේන්නේ. ඒ වගේ එකක් මම select කරා Google fonts වලින්. තොර ඒක මම මෙතන්ට ගෙනලා තියෙනවා. ඊට පස්සේ මම ග්ලෝබල් සිලෙක්ට් එකක් යූස් කරා. මේ තමයි පාවිච්චි කරපු ෆොන්ට් එක. මාජින් 0 පැඩින් 0 දැම්මා. ඊට පස්සේ මම බොඩි එකට ෆ්ලෙක්ස් බොක්ස් යූස් කරා. මම මේ ෆ්ලෙක්ස් ගැන වෙනම වීඩියෝ එකක් ගේනවා. මොකද මට මේ කන්ටෙන්ට් එක හරි මැද්දට ගේන්න ඕන කමක් තිබ්බ නිසා. හයිට් එක ඔයගලන්ට පේනවා ඇති මේ viewport height VH කියලා එකකුත් තියෙනවා. මේ VH කියන්නේ height එක fully expand කරගන්න. එතකොට මට නිකන් pixel value එකක් දෙන්න ඕනේ නැහැ. මොකද pixel value එකක් දෙනවයි කියන්නේ ඒක ඇත්තටම ඒක define කරනවා. මම මෙච්චරයි දෙන්නේ 100px නා ඒක 100px. ඒ වුණාට බලන්න මේ browser එකේ height එක ඊට වඩා වැඩි නම් එතකොට ඒක හරි කැතයි 100px තිබ්බොත්. ඒක නිසා තියෙන ඕන විත් එකක් ගන්න කියලා තමයි 100VH ගන්න. මම VH ඔය units ගැන px em rem ඔය තියෙන units ඒවත් මම කියලා දෙන්න. හරි. ඒතර height එක දුන්නා flex direction එක මේ හැමදේම මම මෙතනට දුන්නා body tag එකට. ඊට පස්සේ මගේ තියෙනවා welcome to කියලා intro කියලා මම මෙතන එකක් තියෙනවා. ඒක MCodes Frontend. heading එක තියෙනවා YouTube channel කියලා. ඔක මේ ටික තමයි මම HTML එකට ලියලා තියෙන්නේ. හොඳයි. එහෙනම් අපි යමු අද පාඩමට. දැන් මම කරන්න යන්නේ මේ MCodes Frontend කියන ටෙක්ස්ට් එක මැද්දට ඉමේජ් එකක් ගේන්න. හරි. ඒක අපි දාමු. මේ intro කියන ක්ලාස් එකට මම font size එකක් දීලා තියෙනවා. මම දැන් මේකට background image එකක් ගේන්න. background image එක දාන්නේ URL එකක් ඇතුලේ image කියන folder එක ඇතුලේ තියෙන gradient එක. හරිද? ඒක ගෙනාව. refresh කරන්න. මොකද්ද වෙන්නේ? image එක මෙතන පේනවා. හරි. ඊළඟට මම ලියන රූල් එක තමයි මෙතන වැඩේ කරන්නේ. ඒ තමයි background clip කියන එක. මේක text කියලා දාන්න ඕනේ. හැබැයි මම මේක refresh කරාම මුකුත් වෙන්නේ නැහැ. ඒකට ඊළඟ line එකේ මම දාන්න ඕනේ webkit කියලා. webkit background clip කියලා. ඕක ඔය විදිහට දාලා දැන් මම මේ දෙකේ වෙනස කියන්න බෑ. ඇත්තටම මේක දැන් background clip කියලා property එකක් කලින් define කරලා තිබ්බ එකක්. ඊට පස්සේ ඔය Edge Chrome වගේ ඒ කියන්නේ Chrome engine එක තියෙන හැම වෙබ්සයිට් එකකම WebKit කියලා prefix එකක් ඉස්සරහින් ගහනවා. ඒක target කරන්නේ ගොඩක්ම Chrome based browsers.
Chrome based browser. දැන් Edge ගත්තොත් Chrome browser එක ගත්තොත් ඒ දෙකටම ඒක තමයි ඒ engine එක තමයි run කරන්නේ. ඒතර අපි WebKit කියලා ඒකට use කරනවා. ඒක text කියලා දානවා. ඒතර මේ දෙකම එකයි. එකම වෙනස තියෙන්නේ මේ prefix එක ඒ ඊළඟ line එකේ දාන එක. එච්චරයි. මම මේක refresh කරන්න. refresh කරාම දැන් image එක පේන්නේ නැහැ. දැන් මොකක්ද අපිට පේන්නේ? background color එකක්. මම මේ තියෙන කළු පාට color එක මම මොකද්ද කරන්නේ? undo කරන වැඩේ කරන්නේ නැහැ. undo කරනවා කියන්නේ ඒක නැති කරනවා transparent කියලා. මම මේක refresh කරොත් අර image එක පේනවා. මම ඒ දාපු gradient එක මෙන්න මේ gradient එක අතන්ට display වුණා. හරිද? දැන් මේක ටිකක් ලස්සන කරන්නම්. මම background color එකක් දෙන්නම් black කියලා body එකට. black කියලා දෙන්නම්. ඊට පස්සේ heading එකට මම color එකක් දෙන්න white කියලා. ඒ කියන්නේ උඩයි යටයි තියෙන text වලට. refresh කරන්න. ඔන්න. Welcome to MCodes Frontend YouTube channel. දැන් මේකේ තියා ලස්සන. දැන් මේ වගේ site එකක් බලපුවාම user කෙනෙක්ට දැන් හිතන්න මේ විදිහට site එකක් load වුණාම දැන් user පොඩ්ඩක් වෙනසක් තියෙනවා. දැන් හිතන්න මේක මේ image උයි clip උයි මුකුත් නැහැ. නිකන් color එකක් තිබ්බා red කියලා. අර වෙනසක් නැහැ නේ image එකේ. ඉන්න image එක. හරි. මෙහෙම තිබ්බට වඩා අර පොඩි gradient color එකක් එක්ක තියෙද්දි පොඩි ලස්සනක් තියෙනවනේ. අර පොඩි වෙනසක් අන්න ඔය වගේව තමයි අපි site හදද්දි අපි design කරද්දි site එක මේ විදියට හදන්න ඕනේ. හරි. අද කෙටි වීඩියෝ එකක් මම ගෙනාවේ මෙන්න මේ වගේ අමුතු දේවල් අපිට CSS පාවිච්චි කරලා කරන්න පුළුවන් එකක් මට ගේන්න ඕන වුණා ඔයගොල්ලන්ට. මේ වගේ අමුතු ඒවා තියෙනවා CSS වල. මේවා ඉගෙන ගන්න. මේවා ඇත්තටම හරි වටිනවා. මොකද අපිට ලස්සන site එකක් හදද්දී මේ වගේ පොඩි techniques use කරන්න පුළුවන් නම් මාර ලස්සනයි. ඉතින් ඒක නිසා මේ වගේ ලස්සන interactivity අපි ඇඩ් කරගමු. එතකොට site එක ටික මාර ලස්සන වෙලා අමුතු experience එකක් අපිට දෙන්න පුළුවන්. හොඳයි. එහෙනම් අද දවසට අද මේ ටික තමයි අද දවසේ මම කතා කරන්න ගෙනාවේ. එහෙනම් channel එක subscribe කරලා bell notification එක ඔබලා වීඩියෝ එකට like එකකුත් දාන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. එහෙනම් හැමෝටම ජය වේවා. cheers අපි ගියා.